මේ තියෙන්නේ Lenovo IdeaPad Slim 3 laptop එක. ඉතින් මේ ලැප්ටොප් එක අන්බොක්ස් කරාම අපිට මේ වගේ පේපර් වර්ක්ස් බලා ගන්න පුළුවන්. එතකොට ලැප් එකට එන චාර්ජර් එක, ඇඩැප්ටර් එක බලා ගන්න පුළුවන්. මේ ලැප්ටොප් එක ගොඩක් ස්ලිම්, ඒ වගේම ස්ටයිලිෂ් ලුක් එකක් තියෙන ලැප්ටොප් එකක්. ඉතින් මේ ලැප්ටොප් එකේ ඔයාට i3 13 gen processor එකක් බලා ගන්න පුළුවන්. මේ ලැප්ටොප් එකේ 8GB DDR5 RAM එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ 256GB SSD එකක් තියෙනවා. ෆිල්ම් බලන්න කැමති ඔයාට ඔන්න මේ ලැප්ටොප් එකේ 15.6 inches full HD display එකක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාට මේ ලැප්ටොප් එකේ ක්වොලිටි කැමරා එකක් එක්ක ප්‍රයිවසි ස්ලයිඩ් එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ ලැප්ටොප් එකේ එක සයිඩ් එකක බලා ගන්න පුළුවන් USB port එකක්, ඒ වගේම SD card reader එකක්. ඒ වගේම අනිත් සයිඩ් එකේ අපිට බලා ගන්න පුළුවන් චාර්ජිං පෝට් එක, USB port එක, HDMI port එක, Type C port එක, ඒ වගේම 3.5 millimeter headphone jack එක. මේකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි මේකේ බැටරි එක. ඉතින් ඔයාට ඔයාගේ ස්ටඩීස්, ඔයාගේ ඔෆිස් එකේ වැඩ බය නැතුව මුළු දවසම වුණත් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ ෆාස්ට් චාර්ජිං ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේ ලැප්ටොප් එකට 1 year hardware warranty එකක් වගේම 3 years service warranty එකකුත් හම්බ වෙනවා. ඉතින් මේ ලැප්ටොප් එකේ ලිමිටඩ් ස්ටොක් එකක් තමයි අපි ළඟ තියෙන්නේ. ඉතින් ඔයා දැන්ම අපිට කතා කරලා ඔයාගේ ලැප්ටොප් එකත් අදම වෙන් කරගන්න. Pentium City. Warranty you trust. Security you need.